මාමේ? කවුද? ඌටි දුල්. මේ අම්මා දුන්නේ කිරිබත්. ආද. මේ කිරිබත් නේ. ෂා නියමයි මාර සුවඳක්. කාලා බලන්නකෝ. යන්කෝ ගෙට. කේසරි මාමේ ඕන්නේ නැහැ මට උණ බඩයක් කපලා දෙනවද? අපට නෝබට. කෑමක් හදන්න. හරි යන්න. අම්මේ මේ කිරේක අරන් එන්න පුළුවන්ද? අම්මේ මල්ලි ආවද? ආහිමද?
අම්මේ කන්න එන්න. ලයිට් එක හොඳයිද අම්මා?
වඳුර ඇවිල්ලා නේද?